කුසල් ජනිත් කියන්නේ ශ්‍රී ලංකාව සතු අංක 1 ප්‍රහරකයෙක්. සීමිත පන්දු ආර තරගවල කුසල්ගෙන් වේගවත් අර්ධ ශතකයක් ලැබෙනවා කියන්නේ තරගයේ වැඩි ගෞරව අපේ කණ්ඩායමට ලැබෙන්න හේතුවක්. හැබැයි කුසල්ගෙන් ටෙස්ට් තරගයක එහෙම අර්ධ ශතකයක් ලැබිලා ඇතිද? කුසල්ගෙන් අපේ ඉල්ලන්න ඕන ඒ දෙයද? කුසල් ආරම්භක ප්‍රතිකරුවෙක් කරලා ඒ දේ ඉල්ලනවා කියලා තමයි පේන්න තියෙන්නේ. ටෙස්ට් ක්‍රිකට් ඉතිහාසයේ ක්‍රීඩකයෙක් ක්‍රීඩා කළ හොඳම ඉනිම වාර්තා කරලා තියෙන කුසල් ජනිත් පළමුපෙළ පිටියේ ත්‍රිත්ව ශතකයක් පවා ලබා ගත්ත ක්‍රීඩකයෙක්. ඒ නිසා කුසල් ජනිත් කියන්නේ දිගු ඉනිම් ක්‍රීඩා කරන්න පුළුවන් ක්‍රීඩකයෙක් කියන දේ ගැන විවාදයක් නැහැ. ඒක තවදුරටත් පැහැදිලි වෙන්නේ කුසල් අංක පහ ප්‍රතිකරු විදිහට ඉනිමක සාමාන්‍ය 65ක අගයක රඳවා ගනිද්දී ආරම්භක ප්‍රතිකරුවෙක් විදිහට සාමාන්‍ය සටහන් වෙන්නේ 30කටත් අඩු අගයක්. දකුණු අප්‍රිකා සංචාරයේදී කණ්ඩායමේ අවශ්‍යතාවය අනුව මැදපෙලින් කැපිලා ආරම්භක ප්‍රතිකරුවෙක් බවට පත් වුණු තමන් වැඩි ආස මැදපෙලට කියලා තමයි එංගලන්තයේ එක්ක පළවෙනි ටෙස්ට් තරගයේ අතරතුර කුසල් කියලා තිබුණේ. එක් දින තරගවලදී මම ආරම්භක ප්‍රතිකරුවෙක් විදිහට කටයුතු කරන්න ගොඩක් කැමතියි. ටෙස්ට් වලදී මම ගොඩක් ලකුණු අරන් තියෙන්නේ මැදින්. ඒ දකුණු අප්‍රිකාවේදී කණ්ඩායමට අවශ්‍යතාවයක් වෙනවා මාව ඕපන් කරලා තරගයට හොඳ ගැම්මක් ගන්න. පුහුණුකරුත් නායකයත් කතා කරාම මම මේ අභියෝගය බාරගත්තා. ඇත්තම කියනවා නම් ඒක මට අභියෝගයක්. මොකද ඕන කෙනෙක් කැමති තමන් ලකුණු ගහලා ඉන්න තැනින් ක්‍රීඩා කරන්න. ඒත් මේ අභියෝගය මම ගත්තා. ඒකට පුළුවන් තරම් සාධාරණයක් ඉෂ්ට කරන්න මගේ පැත්තෙන් මම බලනවා. ඔය විදිහට කණ්ඩායමේ අවශ්‍යතාවයේ ආරම්භක ප්‍රතිකරුවෙක් වුණු කුසල් ආරම්භක ප්‍රතිකරුවෙක් වුණාට පස්සේ අර්ධ ශතක තුනක් ලබා ගත්තත් ඒවා ශතක බවට පත් කරන්න බැරි වීම ගැන කුසල් දුකින් තමයි කතා කරලා තිබුණේ. අර්ධ ශතකයක් ලබා ගැනීමට හැකිවීම ගැන සතුටුයි. නමුත් ඒ ඉනිම් ගැන මට සෑහීමකට පත් වෙන්න බෑ. මොකද ගොඩක් හොඳට පන්දුවට පහර දෙමින් ඉන්නකොට ඒ වගේ පහරක් ගහලා දැවි යනවා කියන්නේ ඇත්තටම මගේ පැත්තෙන් විශාල කනගාටුවක් තියෙනවා. මම ගොඩක්ම කල්පනා කරන්නේ කොහොමද මම ලකුණු 60 සීමාවෙන් එහාට යන්නේ කියලා. කුසල් එංගලන්තයේ තරගයේ ලබා ගන්න අර්ධ ශතකයේ වාර්තා වෙන්නේ 2014 ඉන්දියා කණ්ඩායමට එරෙහිව මෞබිමේදී අර්ධ ශතකයක් ගත්තට පස්සේ ලංකාවේදී ලබාගත් පළවෙනි අර්ධ ශතකයේ විදිහට. තමන්ගේ ටෙස්ට් ජීවිතයේ කුසල් ශතක දෙකක් ගත්තත් ඒ ශතක දෙකම ලංකාවෙන් පිටදී ලබාගෙන තියෙන නිසා ලංකාවේදී ශතකයක් ලබා ගැනීමත් කුසල්ට තියෙන අභියෝගයක්. අන්තිමට ක්‍රීඩා කරපු ඉනින්වල 50 ගහලා තියෙනවා. නමුත් ලකුණු 100ක් ගහන්න මට බැරි වුණා. ඇත්තටම මම ගොඩක් කල්පනා කරන්නේ කොහොමද මේ සීමාවෙන් එහාට යන්නේ කියලා. ඇත්තටම කියනවා නම් ලකුණු 60ක් ගැහුවත් මම ඒ ගැන සෑහීමකට පත් වෙන්නේ නැහැ. මම අවසානයේ මේ දැවි දුර්වල පන්දුවකට ඒත් බෝලේ වැදුනේ හින්දා මගේ අත ගොඩක් රිදිරිදී තිබුණේ. ඒ වේදනාව තියාගෙනමයි මං සෙල්ලම් කළේ. අපි දන්නවා ටෙස්ට් තරගයකදී දුර්වල පන්දුවට තමයි අපි ලකුණු ගන්න බලාගෙන ඉන්නේ. 100%ක්ම කියන්න බෑ මේ දැවියාමට මගේ අතේ වේදනාව බලපෑවද කියලා. මොකද මට ඒකේ වෙලාවේ තේරුනේ නැහැ. ඒත් මගේ අතින් බැට් එක මොහොතකදී අත ඇරෙනවා. ඒක නිසා පොඩි හරි දෙයක් වෙන්න ඇති. ඒ වගේ බෝලේකට අවුට් වෙනවා කියන්නේ ඒක පන්දු යවන්නන්ටත් බෝනස් එකක්. දෙවෙනි ටෙස්ට් තරගයේදී කුසල්ට ශතකයක් ලබා ගන්න පුළුවන් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටේ නම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් ක්‍රිකට් ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.